තේරෙන්නේ නෑ නේ. කෑමට විතරක් ඔයා අයින් කරනවා කොළ 4.5ක්. ඒ ඔයා දන්නේවත් නෑ. අද මං කියලා දෙන්නේ ඒකට සුපිරිම සුපිරි සොලියුෂන්. සතියකට වේල් තුනම සුපිරියටම කන්න පුළුවන් වෙන්න ගෙදරටම ඩෙලිවරි කරන තැනක් හම්බුනොත් ඔයා මොකද කරන්නේ? සතියකටම කෑම වර්ග තුනක් හම්බ වෙනවා. ඊට පස්සේ ඊළඟ සතියේ තව කෑම වර්ග තුනක්. සතියෙන් සතියට ඔයාට මාළු පිනි වර්ග තුනක් එනවා කියන්නේ. නතින් ඉතින්. කොළ 4.5 ඔයාට කීයට බස් යන්න පුළුවන්ද කියලා දන්නවද? කොළ 1.5. කොළ 1.5කට මාසෙකට කන්න පුළුවන්. කෑම වර්ග තුනයි. කෑම වර්ග තුනයි. නිකන් දෙන්න බයිද? නිකන් දෙන්න. උඹ හිතුවද යකෝ තාත්තා ඩඩ්ලි සිරේන කියලා? හම්බ කරන සල්ලි වලට වෙන දෙයක් තාම හිතා ගන්න බැරි වුණාද? කතාව පැහැදිලි ඇතිනේ. ඕන ඕඩර් එක දැම්ම දාලා ගේ ගාවටම ඩෙලිවර් කරගන්න. මෙන්න මේ නම්බර් එකට WhatsApp කරන්න. ලබ්බ කේටරින්ග්ස්. ලාභෙට කන්න, ලාභෙට ගන්න.